සුද්ද පොතත් හිටියා මොනවද කල්පනා කරන්නේ? අර දෙමාපිය රැස්වීමේ අනිත් ළමයි ඔක්කොම අම්මවයි තාත්තවයි එක්කන් මට එක්කන් යන්න අම්මයි තාත්තයි නෑනේ. ඉතින් තාත්තව එක්කන් යන්න. තාත්තා නෑනේ එක්ක යන්න. ඉතින් තාත්තා හිටියොත් අපිට මොන වගේ ඒවද කරන්නේ? ඉතින් අපිට කන්න දෙයක් ආස වුණොත් ඒවට සල්ලි දෙයි. නැත්තම් බඩගිනි වුණොත් ඒවා අපිට උයලා දෙයි. ඉස්කෝලේට සල්ලි ඕන වුණොත් ඒවටත් සල්ලි දෙයි. මං ඔයාට තාත්තා පෙන්නන්නද? ඔයා අයියට කියන්නකෝ හෙට ඉස්කෝලේට සල්ලි ගේන්න කිව්වා කියලා. ඉස්කෝලේට හෙට අයියා සල්ලි ගේන්න කිව්වා. හරි, මේකෙන් ඔයා සල්ලි ටික අරගෙන ඉතුරු ටික අක්කට දෙන්නකෝ අරන් තියන්න කියලා. ඔයා ආයි මොකද්ද කිව්වේ? කන්න දෙයක් ආස වුණොත් ඒවට සල්ලි දෙයි. නැත්තම් බඩගිනි වුණොත් ඒවා අපිට උයලා දෙයි. හරි, එහෙනම් ඔයා අයියට කියන්නකෝ මට පීසා එකක් කන්න ඕනේ කියලා. අයියේ මට පීසා එකක් කන්න ආසයි. හරි, මං වැඩට ගිහින් එන්නම්. ඇවිල්ලා මේ රෑ වෙලා යන් පීසා කමු. හෙට ඉස්කෝලේ යද්දි කාවද එක්කන්? තාත්තව. තාත්තා නැති ගෙදර හැමදේම තමා අයියා..